පන්තියේ පළවෙනියා වුණ එකා ජොබ් එකෙන් මාසෙට ලක්ෂයක් හොයද්දි පන්තියේ අන්තිම වෙච්ච මන් එක බූලියෙන් 20000ක් හොයනවා. මහත්තයාට බියර් එකක් ගන්න කැමතිද? ඔව්ව නම් මට බීලා පුරුදු නෑ නංගි. පෙරපු කසිප්පු වීදුරුවක් නම් තියෙනවා නම් කියපන්. ඉදා එකක්. මනමාල මහත්තයෝ මේ පොල් ගෙඩියට මොකද කරන්නේ? ඕක අරගෙන ගහගනින් පුකේ. හෝ හෝ නංගි කොහෙද මේ කඩාගෙන යන්නේ? කඩාගෙන නෑ අයියේ ගෙදර යන ගමන්. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඔව් අහන්න. මේ ස්කූටර් එකේ වර්ගෙ මොකද්ද? මේක Honda Jolola අයියේ. මොන පරයද මගේ පොකුණේ කක්ක දැම්මේ? අවුරුදු ගාණක් කට්ට කාලා කාලා ලක්ෂ ගණන් මුන්ට දීලා ග්‍රැජුවේට් වෙන දවසට හිස් බටයක් අතට දෙනවා. පක්කු. මේක අරගෙන ගහන්න ඕනේ මුන්ගේ පුකේ. ඔබට මොකද හිතෙන්නේ Google AI ගැන? අපිට කීයක් නම් කරන්න ආවද? ඔය එක AI පකෙට්ටවත් බෑ අපේ රස්සාවල් වලට කෙලින්න. කවදා හරි AI එකත් Google එකට කුණුහරුපෙන් බනිනවා අපේ කාලකින් ඉගෙනගෙන. එක. සදුන් බයික් එක පොඩ්ඩක් නවත්තන්නකෝ. ඒ මොකටද? මට කක්ක බරයි. ඒක තමයි සදුනි මම ඔයාට කක්ක කරලා එන්න කිව්වේ..